මොකද ලොකු ප්‍රශ්නයක් වගේ. මට ස්ටොක් මාකට් එකේ ඉන්වෙස්ට් කරන්න ආසයි. ඒත් කිසිම එක්ස්පීරියන්ස් එකක් නැතුව එන්ටර් වෙන්න බයයිනේ. මේකද මේ ලොකු ප්‍රශ්නේ? කැල් වී ස්ටොක් try කරලා බැලුවේ නැද්ද? කැල් වී ස්ටොක්? ඒ මොකද්ද? වී ස්ටොක් කියන්නේ කැල් එකෙන් ඉන්ට්‍රොඩියුස් කරපු වර්චුවල් ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එක. මේක ඔයාට 1 මිලියන් වර්චුවල් කැෂ් හම්බ වෙනවා. ඔයාට මාකට් එකට එන්ටර් වෙන්න බයයි වගේ නම් ප්‍රැක්ටිස් කරලා බලන්න තියෙන හොඳම ටූල් එක තමයි මේක. Welcome to VStock. VStock කියන්නේ ස්ටොක් මාකට් එකේ ට්‍රේඩින් ප්‍රොසෙස් එක ලෙහෙසියෙන්ම හරිම ඉන්ට්‍රෙස්ටිං විදියට සහ 100% රිස්ක් ෆ්‍රී විදියට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් විදියක්. ඔබට කරන්න තියෙන්නේ බොහොම සරල ස්ටෙප්ස් ටිකක්. ඔයාගේ කැල් ඔන්ලයින් යූසර්නේම් ඇන්ඩ් පාස්වර්ඩ් එක යූස් කරලා ලොගින් වෙලා VStock option එක සිලෙක්ට් කරපුවාම ඔයාට 1 මිලියන් වර්චුවල් මුදල් ප්‍රමාණයක් ට්‍රේඩින් කරන්න හම්බ වෙනවා. කොළඹ කොටස් වෙළඳපොළේ රියල් ටයිම් ප්‍රයිසස් අප්ඩේට් වෙන නිසා ඔබට හැම වෙලාවකම කොටස් මිලදී ගන්නත් විකුණන්නත් පුළුවන්. ඔබට ඔබගේ පෝට්ෆෝලියෝ එකෙන් බලන්න පුළුවන් කොටස් ගණන, ඔයා පේ කළ ප්‍රයිස් එක, ලාභද පාඩුද කියන එක රියල් ටයිම් අප්ඩේට් වෙනවා. ඒ විතරක් නෙමෙයි, මේකේ ලීඩර් බෝඩ් එකකුත් තියෙනවා. හරියට ගේම් එකක් වගේ. ඔයාට වීක්ලි, මන්ත්ලි ඇන්ඩ් ඕල් ටයිම් පර්ෆෝමන්ස් එක අනුව ඔයාගේ රෑන්ක් එක බලන්නත් පුළුවන්. V-Stock කියන්නේ ගේම් එකක් හරහා කොටස් වෙළඳපොළ ගැන ඉගෙන ගන්න, ට්‍රේඩ් කරන්නේ කොහොමද කියලා දැනගන්න තියෙන රිස්ක් ෆ්‍රී එකම සහ හොඳම ප්ලැට්ෆෝම් එක.